අද මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කරන්න කියලා හිතුවේ Maruti car එකක් ගැන. Maruti එකේ immobilizer system එක ගැන. ඒ කියන්නේ Maruti එකේ security system එක ඔයගොල්ලෝ දන්නවා key එකේ තියෙනවා chip එකක්. immobilizer system එක. ඒක මම පොඩ්ඩක් පැහැදිලි කරන්න කියලා හිතුවේ. මේ car එක start වෙන ඔයගොල්ලන්ට පේනවා key on කරාම dashboard එකේ මේ immobilizer light එක කියන්නේ lock එක blink වෙනවා. blink වෙන්න බෑ. සාමාන්‍යයෙන් ඕන Maruti car එක key on කරාම ඕක පත්තු වෙලම තියෙන්න ඕනේ. දැන් මේක බ්ලින්ක් වෙනවා කියන්නේ අනිවාර්යෙන් ඒකේ එරර් එකක් තියෙනවා. ඒ කියන්නේ අනිවාර්යෙන් කායක ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ කොච්චර උත්සාහ කරත් කායක ස්ටාර්ට් වෙන්නේ නැහැ. මොකද මේක සිකියුරිටි ලයින් එකේ ලෙඩක්. ස්කෑන් එක කරලා බලන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට දැන් ඔකේ ෆෝල්ට් කෝඩ් එක බලන්න පුළුවන් මොකක්ද එන්නේ කියලා ස්කෑන් කරලා. මේක Maruti Alto ඔයගොල්ලන්ට පේනවා බ්ලින්ක් වෙනවා. ලයිට් එක බ්ලින්ක් වෙනවා කියන්නේ අනිවාර්යෙන් ස්ටාර්ට් වෙන්නේ නැහැ. මේකේ නිව් මෙනු ඔටෝමැටික් සර්ච් එකට දාන්න. ECM එකේ තමයි අපිට මේකේ මොබයිල් සිස්ටම් එක බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ෆෝල්ට් කෝඩ් එකක් බලන්න ඕනේ. මොකද්ද P කෝඩ් එක කියලා. read DTC අපි යන read fault code. ඔයගොල්ලන්ට පේනවා මේකේ පළවෙනි එකයි දෙවෙනි කෝඩ් එකයි. ඒ කියන්නේ මේ දෙක අවශ්‍ය වෙන්නේ නැහැ අපිට. මේ දෙකම කායක ස්ටාර්ට් වෙන්නේ නැති වෙන්න බලපාන්නේ නැහැ. අපිට ස්ටාර්ට් වෙන්නේ නැති වෙන ඔයගොල්ලන්ට පේනවා මේ රතු පාටි පේන P1621 කියන එකේ කරන්ට් කියලා පෙන්නනවා. ඔයගොල්ලන්ට පෙන්නනවා immobilizer communication line error කියලා. ඔක තමයි මේකේ fault code එක. ඒ කියන්නේ ඒකයි මේ blink කරන්නේ. ඒ කියන්නේ අනිවාර්යයෙන් immobilizer system එකට fault එකක් තියෙනවා. ඒ කියන්නේ කොච්චර කායක ඒ වගේ fault එකක් තිබ්බත් මේ අපිට start කරගන්න බෑ. මේක අපි clear කරලා බැලුවම ඒක ගියාට ආපහු ඔයගොල්ලෝ key එක off කරලා on කරාම ආපහු fault code එක එනවා. මොකද ඒක immobilizer system එකේ error එකක් තියෙනවා නම් අනිවාර්යෙන් එනවා. ආපහු read DTC ගිහින් බලත හැකි error එක එනවාද කියලා ඔයගොල්ලන්ට පේනවා. ආපහු ඒ error එක එනවා. ඒ කියන්නේ අනිවාර්යෙන් මේක hard code එකක්. ඒ කියන්නේ ලොකු කෝඩ් ඒ කියන්නේ මෙමරි අපිට ඉරේස් කරලා ඒක නැති කරන්න බෑ. මොකක් හරි ලොකු ෆෝල්ට් එකක් තියෙන දැන් එක්ක ඉමොබිලයිසර් එක දෝෂ වෙලා තියෙන පුළුවන්. ඒ කියන්නේ ඉමොබිලයිසර් ඇන්ටනාව නැත්තම් ECM එක ඒ වගේ මොකක් හරි දෝෂයක් මත තමයි මේකේ මේ ලයිට් එක බ්ලින්ක් කරන්නේ. අපි බලමු දැන් මේකේ ඒ කියන්නේ මොකද්ද මේකේ මුලින්ම අපි ඉමොබිලයිසර් ඒ කියන්නේ ඇන්ටනාව චෙක් කරන්න ඕනේ. ඇන්ටනාව චෙක් කරන්න අපි මොකද්ද ඒ කියන්නේ මම ඔයගොල්ලන්ට අද පොඩ්ඩක් ඒකේ වයරින් සිස්ටම් එක පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. කොහොමද මේ ඇන්ටනාව චෙක් කරන්නේ? මෙතන තමයි ඇන්ටනාව තියෙන්නේ. ඒ කියන්නේ කී එකේ මේ චිප් එක රීඩ් කරනවා මෙතන ඇන්ටනාවෙන්. ඒ රීඩ් කරලා ඒක ඒ කියන්නේ ඒක කමියුනිකේට් කරනවා ECM එකත් එක්ක. ඊට පස්සේ තමයි එන්ජින් එක ස්ටාර්ට් වෙන්නේ. ඇන්ටනාව තියෙන ඔයගොල්ලන්ට පේනවා මේක තමයි කනෙක්ටර් එක. මේක තමයි මේ කනෙක්ටර් එකේ වයර් හතරක් තියෙනවා. මම මේ වයර් හතර ගැන අද ඔයගොල්ලන්ට පොඩ්ඩක් වීඩියෝ එකේ කියන්නේ වයරින් සිස්ටම් එක පැහැදිලි කරන්න. Maruti ගොඩක් කාර් වල තියෙන මේ සිස්ටම් එක තමයි වයර් හතරක් තියෙන්නේ Maruti සිස්ටම් වල. එතකොට මේ වයර් හතරේ අනිවාර්යෙන් පවර් එකක් එනවා, earth එකක් එනවා, අනිත් වයර් දෙක කමියුනිකේෂන් ලයින්. මම ඒක ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම්. මේ තමයි ඇන්ටනාව. ඇන්ටනාව දෝෂද කියලා බලන්න ඉස්සෙල්ලා අනිවාර්යෙන් අපි ඒ කියන්නේ වයරින් සිස්ටම් එක පරීක්ෂා කරන්න ඕනේ. මල්ටිමීටරයක් ආධාරයෙන් හරි ඔයගොල්ලන්ට ටෙස්ට් ලයිට් එකක් ආධාරයෙන් හරි ඔය මේකේ පවර් එක ඒ කියන්නේ earth එකයි පවර් එකයි බලන්න පුළුවන්. ඒ දෙක බලලා කමියුනිකේෂන් ලයින් එක ඔයගොල්ලන්ට ක්වොන්ටිටි බලන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන වයර් එකේ ඉඳන් ECM එකට යනකම් තියෙනවද කියලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් වයරින් සිස්ටම් එක මේක පැහැදිලි කරන්න මේ වීඩියෝ එකේ ඒ කියන්නේ ඒගොල්ලෝ මුලින්ම earth එකයි පවර් එකයි එනවද කියලා තමයි පරීක්ෂා කරන්නේ. මේකේ ඒ earth එකයි පවර් එකයි හරියටම එනවා. අපි මුලින්ම මම ඔයගොල්ලන්ට මේකේ වයරින් සිස්ටම් එක පොඩ්ඩක් පැහැදිලි කරන්නම් වයරින් ඩයග්‍රෑම් එකෙන්ම. මේ තමයි ඒ කියන්නේ Maruti Alto එකේ වයරින් සිස්ටම් එක ගැන මම මේගොල්ලන්ට පැහැදිලි කරන්න කියලා හිතුවේ. ඔයගොල්ලන්ට පේනවා මෙතන ඉග්නිෂන් කී එක ඒ කියන්නේ ට්‍රාන්ස්පොන්ඩර් එකයි ඉමොබිලයිසර් කන්ට්‍රෝල් මොඩල් එකයි මේ දෙකම එක අර ඇන්ටනාවේ තමයි තියෙන්නේ. එතකොට ඒකේ සිග්නල් ECM එකට යනවා. ඕක තමයි කියන්නේ කමියුනිකේෂන් ලයින් එක. මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම් මම තවදුරට. ඔයගොල්ලන්ට වයරින් සිස්ටම් එක පොඩ්ඩක් පැහැදිලි කරන්නයි ඕනේ මට.
මේක තමයි immobilizer system. ඒ කියන්නේ wiring system එක. ඔයගොල්ලන්ට මේකේ පේනවා මේ තියෙන්නේ ඇන්ටනාවේ වයර්. ඒ කියන්නේ immobilizer control module එක. ඒකේ වයර් හතරක් තියෙනවා කිව්වා. ඔයගොල්ලන්ට මම කිව්වා ඒ වයර් හතර තමයි මේ 1යි 2යි 3යි 4යි. එතකොට මේ ඇන්ටනාවේ වයර් හතරෙන් වයර් දෙකක් මේ ECM එකට යනවා. මේක තමයි engine control module එක. මේ engine control module එක. ඒකේ වයර් දෙකක් communication line එක තමයි මේ ECM එකට යනවා. එතකොට අනිත් වයර් එක එකක් earth මං කිව්වා, අනිත් එක මේක power එක. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මේකේ බලන්න මේක එක line එකක්, මේකේ කෙලින් fuse එකක් හරහා මේක ignition switch එක. ඒ කියන්නේ යතුරු key එක on කරාම මේ fuse එක හරහා 12 volt එනවා. 12 volt එනවා. එක වයර් එකක්. ඔයගොල්ලන්ට ඒක එක වයර් එකක් චෙක් කරලා මේකේ මම පස්සේ ඔයගොල්ලන්ට වයරින් සිස්ටම් එක හරියට පෙන්නන්නම්. මේකේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන මේ G6 මේ G06 කියන එක එක අංක 1යි. මේ කනෙක්ටර් එකේ නම අංක 2 3 4. ඒ කියන්නේ වයර් 4 තියෙන 4 මයි කනෙක්ටර් එක පස්සේ පෙන්නන්නම්. එතකොට මේ වයර් දෙක ඔයගොල්ලන්ට මේ වයර් දෙක මුලින්ම චෙක් කරගන්න ඕනේ. ඒ කියන්නේ earth එක එනවද? අනිත් එක power එක එනවද? ඔයගොල්ලන්ට හරි ලේසියෙන් බලන්න පුළුවන් ටෙස්ට් ලයිට් එකක් ගන්න. ටෙස්ට් ලයිට් එකක් අරන් ඔයගොල්ලෝ දන්න බැටරියේ ධන එකට ටෙස්ට් ලයිට් එක අමුණන්න. අමුණලා මේ ඍණ එකට ටෙස්ට් ලයිට් එක ඇල්ලුවාම ටෙස්ට් ලයිට් එක පත්තු වෙන්න ඕනේ. බල්බ් එක පත්තු වෙන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට earth එක හරි කියලා කියතක. ඒකම අනිත් පැත්ත තමයි බැටරියේ ඍණ එකට ඍණ අමුණලා අනිත් කී එක අනිවාර්යෙන් ඔන් කරලා තියන්න ඕනේ. ඍණ අමුණලා ටෙස්ට් ලයිට් එක මේ ධන එකට අමුණන. ධන එකට හැමුණාම බල්බ් එක පත්තු වෙන්න ඕනේ. බල්බ් එක පත්තු වෙනවා කියන්නේ අනිවා ඒ කියන්නේ ධනයි ඍණයි හොඳයි කියන එක. එතකොට අනිත් වයර් දෙක ඔයගොල්ලන්ට අපිට බලන්න පුළුවන් කොමියුනිකේට්. ඔයගොල්ලන්ට ඔසොලොස්කෝප් එකක් තියෙන්න ඕනේ. නැත්නම් ඔයගොල්ලන්ට ඊට වැඩි අපිට කරන්න පුළුවන් අපිට මේකේ ක්වොන්ටිටි බලන්න පුළුවන්. ඒ කියන්නේ වයර් එකේ කන්ඩිෂන් එක බලන්න. ඔයගොල්ලෝ මල්ටිමීටරේ ක්වොන්ටිටි දාලා මේ මල්ටිමීටරේ එක වයර් එකක් මේකට අමුණන්න ඕනේ. අනිත් වයර් එක මේකට අමුණන්න ඕනේ. අමුණලා බලන්න. ඔයගොල්ලෝ මේ කනෙක්ටර් එක මෙතනින් ගලවන්න. මේ කනෙක්ටර් එක මෙතනින් දැන් අපි කනෙක්ටර් එක ගැලවුවාම මේකෙත් ECM එකෙත් ඔයගොල්ලන්ට කනෙක්ටර් එක ගලවන්න ඕනේ. ගලවලා එතකොට ඔයගොල්ලෝ බලන්න ඕනේ මේ වයර් එකයි මේ වයර් එක. ඒ කියන්නේ මම මේ පෙන්නුවා වගේ ක්වොන්ටිටි දාලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ වයර් දෙක හොඳද කියලා. එතකොට පරීක්ෂා කරන්න පුළුවන්. ඒ විදිහට මේ වයර් දෙකම පරීක්ෂා කරගන්න පුළුවන්. ඒ කියන්නේ වයර් එක කැඩිලා නැද්ද කියලා තමයි ඒකෙන් පරීක්ෂා කරන්නේ. වයර් දෙක හොඳ නම් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් අපිට ඊට පස්සේ මේ immobilizer control module එක තමයි මාරු කරලා බලන්න ඕනේ. දැන් මේකේ තවදුරට මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ තව මේකේ තියෙන දැන් මේ පෙන්නන්නේ ECM එකෙන් communication වෙන CAN line එක. ඒක යනවා මේ instrument cluster එකට. මේ කියන්නේ meter board එකට මේ යනවා මේ CAN line දෙක. ඕක තමයි මේ Maruti එකේ wiring system එක. මම ECM එකේ කනෙක්ටර් එකත් ඔයගොල්ලන්ට පෙන්නන්න බලන්නම්. මේ තියෙන ECM එකේ කනෙක්ටර් එක. අර මම ඔයගොල්ලන්ට කිව්වා වගේ ECM එකේ දැන් මේ තියෙන්නේ මම ටිකක් ලොකු කරලා දැනට පෙන්නන්නම්. මේ තියෙන immobilizer control module එක. අර මම කිව්වා වගේ G06 එක ඒ කියන්නේ අංක 1 2 3 4 කියලා තියෙනවා. ඒ වගේ මේ තියෙන්නේ PCM එක. ඒ කියන්නේ කම්පියුටරේ G58 29 G58 30යි කියන එක. කියන්නේ 30 වෙනි පින් එකයි 29 වෙනි පින් එකයි කියලා තමයි කියන්නේ. මේ ඒ කියන්නේ PCM එකේ මේ වයර් දෙක සෙට් වෙන්නේ. ඒක තමයි මේ PCM එකෙන් කියන්නේ. ඕගොල්ලන්ට බලන්න පුළුවන්. දැන් අපි බලමු මේකේ PCM එකේ කනෙක්ටර්. දැන් මේ PCM එකේ ඔයගොල්ලෝ පේනවා G58 නේ මේකත් G58. ඔයගොල්ලන්ට පේනවා මේ G58 මෙතන C42. දැන් අපිට ඕනේ G58 කියන එක. G58 එයා කියන්නේ 29 වෙනි පින් එක. 29 වෙනි පින් එක තමයි මේ නම්බර් 3ට සම්බන්ධ වෙන්නේ. එතකොට අපි බලන්න ඕනේ මේකේ 29 වෙනි පින් එක මොකක්ද කියලා. ඔයගොල්ලන්ට පේනවා මෙතන 29 මේ තියෙන මේ පින් එක.
මේ පින් එක තමයි මේක. එතකොට අපිට මේ G58 ඔයගොල්ලන්ට පේන G58 29 වෙනි පින් එක තමයි මේ ඉමොබිලයිසර් එකේ 3 වෙනි එකට යන්නේ. මේ ඉමොබිලයිසර් එකෙත් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතෙන් G06 මේක G06 මේ ඉමොබිලයිසර් එකේ කනෙක්ටර් එක. එහෙමයි අපි වයරින් සිස්ටම් එක හඳුනන්නේ. මේ කනෙක්ටර් එකේ වයර් ගොඩක් තිබ්බට මේකේ වයර් 4යි තියෙන්නේ මරුටි එකේ. වයර් 4යි. ඒ වයර් 4 තමයි මේ වයර් 4 යන 4. ඒකේ ඔයගොල්ලන්ට පේනවා මේ 1 2 3 4 කියලා තියෙනවා. G06 1 G06 2 එහෙම ඔයගොල්ලන්ට පේනවා මෙතන 1 2 3 4. එතකොට මේ 1 කියන එක මේකේ 1 පළවෙනි වයර් එක. ඒ කියන්නේ පළවෙනි වයර් එක ඔයගොල්ලන්ට පේනවා 12 වෝල්ට් තමයි එන්නේ. එතකොට දෙවෙනි වයර් එක මේ දෙවෙනි වයර් එක එර්ත් එක. දෙවෙනි එකේ තමයි එර්ත් එක තියෙන්නේ. එතකොට දෙවෙනි එකේ තියෙන්නේ එර්ත් එක. එතකොට මේ තුන්වෙනි එක තමයි මේ කමියුනිකේෂන් ලයින් එක. කියන්නේ තුන්වෙනි වයර් එක තමයි මේ තුනේ මේකේ 29ට යන්නේ. ඔයාලට පේනවා මේ තුන්වෙනි වයර් එක තමයි 29ට යන්නේ. ඒ වගේම තමයි මේ හතරවෙනි වයර් එක. හතරවෙනි වයර් එක යන්නේ G58 කියන එකට. G58 30 වෙනි එකට. ඔන්න ඔහොම තමයි ඒ කියන්නේ වයරින් සිස්ටම් එක එන්නේ හරි ලේසි. එතකොට ඔයගොල්ලන්ට මේ දෙක මේ වයරින් සිස්ටම් එක බලා ගන්න මේ මරුටි වල වයරින් සිස්ටම් එක මම ඔයගොල්ලන්ට පෙන්නුවේ. ඔයගොල්ලන්ට හොයාගන්න. ඒ කියන්නේ ඉමොබිලයිසර් සිස්ටම් එකේ ලෙඩක් ආවොත් ඔයගොල්ලන්ට මං හිතනවා මේක වැදගත් වෙයි කියලා. ඒ කියන්නේ මොකද සාමාන්‍ය මේක කස්ටමර් කෙනෙක්ට ගෑරේජ් එක කෙනෙක්ට උනත් වටින්න පුළුවන් මොකෝ. එතකොට ඔයගොල්ලන්ට හරියටම චෙක් කරගන්න පුළුවන් මේක ඉමොබිලයිසර් එකේ ලෙඩක්ද කියලා. මේකේ වයරින් සිස්ටම් එක හොඳ වුණොත් ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඒ කියන්නේ ඉමොබිලයිසර් කන්ට්‍රෝල් මොඩල් එක කියන්නේ ඇන්ටනාව අනිවාර්යෙන් දාලා බලන්න ඕනේ. දාලා බලලා ඔයගොල්ලන්ට ප්ලග් එක ගහපු ගමන් මේ ගොඩක් වෙලාට මේ ආල්ටෝ එකේ මම මේ පෙන්වන රූපේ පෙන්වන ඒ කියන්නේ ඉමොබිලයිසර් සිස්ටම් එක සාමාන්‍යයෙන් කී ප්‍රෝග්‍රෑම් කරන්න ඕනේ නැහැ. ගහලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඩෑෂ්බෝඩ් එකේ ලයිට් එක පත් වෙනවද කියලා. උදාහරණයක් පෙන්වන්නම් අර වීඩියෝ එකම. මේ තියෙන ඉමොබිලයිසර් ඇන්ටනාව මේකේ තමයි ඇන්ටනාවයි කන්ට්‍රෝල් මොඩල් එකයි දෙකම තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මේකේ තමයි කොයිල් එක තියෙන්නේ. කියන්නේ කී එක මේක ඇතුළට දාපුවාම මේක රීඩ් කරනවා කී එක චිප් එකක් තියෙනවා. චිප් එක රීඩ් කරලා මේ කන්ට්‍රෝල් මොඩල් එකේ ඒකේ තමයි කමියුනිකේෂන් ලයින් දෙකක් ECM එකට යන්නේ. ECM එකට ගිහින් ඒ කියන්නේ කී එක හරියද කියලා ඒක කමියුනිකේට් කරලා ඊට පස්සේ තමයි වාහනේ ස්ටාර්ට් වෙන්නේ. මේක තමයි කන්ට්‍රෝල් මොඩල් එක. ඒ කියන්නේ ඉමොබිලයිසර් ඇන්ටනාව කියලා කියනවා. ඉතින් ඊට පස්සේ දැන් මේකේ මේ කායකේ ලෙඩේ තිබිලා තියෙන්නේ මෙන්න මේක කන්ට්‍රෝල් මොඩල් එකේ. මේක චේන්ජ් කරාම ලයිට් එක හරියට පත් වුණා. ඒ කියන්නේ බ්ලින්ක් වෙන්නේ නැති වුණා. මම ඔයගලන්ට පෙන්නන්නම්. ඒ කියන්නේ හරියට තියෙනකොට මරුටි එකේ කොහොමද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ දැන් රීප්ලේස් කරන මේ ඇන්ටනාව එක කනෙක්ටර් එක ගහලා මේක ප්‍රෝග්‍රෑම් කරන්න ඕනේ. මේක කනෙක්ටර් එක ගහලා ඊට පස්සේ ඔයගොල්ලන්ට අපිට කී එක ඔන් කරලා බලන්න පුළුවන්. මේකේ ප්‍රෝග්‍රෑම් කිරීලක් වෙන්නේ නැහැ. ඒකයි මේ සිස්ටම් එකේ කී ඔන් කරාම මේකේ ඒ කියන්නේ ඉමොබිලයිසර් සිකියුරිටි ලයිට් එක බ්ලින්ක් වෙන්නේ නැතුව තියෙනවා. දැන් ඔයගොල්ලන්ට මේකේ පැහැදිලිවම පේනවා. මෙතන තියෙන සිකියුරිටි ලයිට් එක බ්ලින්ක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ නිවි පත්තු වෙන්නේ නැහැ. නිවි පත්තු වෙන්නේ නැහැ කියන්නේ සිස්ටම් එක හොඳයි. එරර් එකක් නැහැ කියන එක. හැබැයි මේක නිවි පත්තු වෙන්න ගත්තොත් අනිවාර්යෙන් ඒ කියන්නේ සිකියුරිටි සිස්ටම් එකේ එරර් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මේ ලයිට් එක දැන් හරියටම පත් වෙලා තියෙනවා. ඉතින් දැන් කායක ඕන ස්ටාර්ට් කරලා බලන්න පුළුවන්. ස්ටාර්ට් වෙනවා අනිවාර්යයෙන්. කියන්නේ සිකියුරිටි එකේ දෝෂයක් නැහැ. ස්ටාර්ට් වෙන්නේ නැත්. දැන් මේක ඉස්සෙල්ලා බ්ලින්ක් වුණානේ. බ්ලින්ක් වුණා කියන්නේ ස්ටාර්ට් වෙන්නේ නැහැ. දැන් මේ විදිහට තියෙද්දි ස්ටාර්ට් කරලා ඒ කියන්නේ සිකියුරිටි එකේ ප්‍රශ්නයක් නැහැ අනිවාර්යෙන්. ඒ කියන්නේ රීඩ් ෆෝල් ඒ කියන්නේ අපිට PCM එකේ එරර් එකක් තියෙනවාද කියලා ඊට පස්සේ බලන්න පුළුවන්. අරක කී එක ඉස්සෙල්ලා ඔයගොල්ලෝ දැක්කා. ඒක රීඩ් ඒ කියන්නේ මේ ෆෝල්ට් කෝඩ් එක ඉරේස් කරත් කී ඕෆ් කරලා ඔන් කරාම ආපහු මේ ෆෝල්ට් එක එනවා. දැන් මේ පාර අනිවාර්යෙන් ෆෝල්ට් එක එන්නේ නැහැ. මොකද මේකේ දැන් ලයිට් එක එහෙම මෙව් එකක් නැහැ. බෑ කෝඩ් එක පෙන්වන්න පුළුවන් ඉස්සෙල්ලා ඔන් අර P කෝඩ් එකක් ඉස්සෙල්ලා ෆෝල්ට් කෝඩ් එකක් පෙන්නපු නිසා ඒක පෙන්වන්න පුළුවන්. ඒක ඒ වුණාට ඒක ඩිලීට් කරාම නැති වෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ කෝඩ් එක. ඒ කෝඩ් එක දැන් අපිට ඉස්සෙල්ලා පෙන්නපු එක කම්පියුටරේ තියෙනවා. මේක දැන් මේ ක්ලියර් කරන්න පුළුවන්. ක්ලියර් කරාම අනිවාර්යෙන් දැන් මේක නැති වෙනවා. ඊට පස්සේ රීඩ් කෝඩ් no DTC අපව කී ඕෆ් කරලා ඔන් කරත් ඉස්සෙල්ලා ඔයගොල්ලෝ දැක්ක කී ඕෆ් කරලා ඔන් කරාම
ටක් ගාලා ඒ කෝඩ් එක ආවා. දැන් ආපහු ඔයගොල්ලන්ට මේක රීඩ් දැම්මාමට කෝඩ් එකක් පෙන්නන්නේ නැහැ. මොකද සිස්ටම් එක ක්ලියර් හරියට වැඩ. ඒකයි දැන් මේ වෙලාවේ කායක ස්ටාර්ට් කරනවත් අපිට පුළුවන්. ඔක තමයි මම මේ මරූටි එක ගැන තමයි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ කරේ. මරූටි ආල්ටෝ කාර් එකක්. ඒ කියන්නේ මරූටි ගොඩක් වලට මේ විදිහට තමයි එන්නේ. ඒ කියන්නේ ගොඩාක් මේ සිස්ටම් එකේ 4 වයර් 4ක ඇන්ටනාවක් එක්ක ඉමොබිලයිසේෂන් යුනිට් එකක් තියෙන්නේ. ඉතින් ඊට අමතර වෙන ඒවා තියෙනවා. ඒකේ වයරින් සිස්ටම් එක බලලා ඒ විදිහට ඔයගොල්ලෝ බලන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් යම් දෙයක් ඉගෙන ගත්තා කියලා මම හිතනවා. ඉතින් ඔයාලට ගොඩක් ස්තුතියි මේ වීඩියෝ බලනවට. ගොඩක් අය ලයික් කරනවා, කමෙන්ට් කරනවා. ගොඩක් ස්තුතියි හැමෝටම ස්තුතියි. ඉතින් අලුත් කෙනෙක් නම් ගොඩක් ස්තුතියි මේ වීඩියෝ බලනවට. ඔයාලා එහෙනම් සබස්ක්‍රයිබ් කරපු නැති එක්කේ නම් අනිවාර්යෙන් channel එක සබස්ක්‍රයිබ් කරන්න. හෙල්ප් එකක් දෙන්න මේ channel එක කරගෙන යන්න. ඉතින් ඔයාලගේ හෙල්ප් එක අනුව තමයි channel එක කරගෙන යන්න පුළුවන්. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා.